දිගු නිහඬියාවකට පස්සේ මම සම්බන්ධ වුණු චිත්‍රපටයක් චමිලගේ වයිෆ්. ඉතින් මං හිතනවා ඉතාමත්ම නැවුම් අත්දැකීමක් වේවි කියලා මගේ ආදරණීය ප්‍රේක්ෂක ජනතාවට. ඉතින් ඒක නිසා ළඟම තියෙන සිනමා හලට ගිහිල්ලා මේ සිනමා අත්දැකීම බලා ගන්න කියලා අත්විඳින්න කියලා මං ආදරෙන් ඉල්ලා සිටිනවා. ප්‍රසන්න ජයකොඩි මහතාගේ නවතම චිත්‍රපටය චන්ද්‍රගේ වයිෆ් අද දවසේ අපේ කලාකරුවන් සහ නිර්මාණකරුවන් මාධ්‍ය සගයින්ට ඇතුළු සියලුම ඒ විශේෂිත අමුත්තන්ට අද විවෘත වුණා මේ චිත්‍රපටය. ඉතා හොඳ ප්‍රතිචාර අපිට ලැබෙමින් පවතිනවා. හෙට දිනේ සිට චන්ද්‍රගේ වයිෆ් අපේ සහෘද හිතවතුන් සඳහා විවෘත වෙනවා. ඉතින් මම ආරාධනා කරනවා ලංකාවේ මේ මොහොතේ තියෙන සිනමා මේ රැල්ලේ නවතම රැල්ල තමයි චන්ද්‍රගේ වයිෆ්. ඉතින් මම ආරාධනා කරනවා මේ චිත්‍රපටය බලන්න එන්න කියලා. ඉතාම හොඳ රසවත් ඉහළ මට්ටමේ සිනමා අත්දැකීමක් ඔබට ලබා ගන්නට චන්ද්‍රගේ වයිෆ් බලන්න කියලා මම ආරාධනා කරනවා. බොහොම ස්තුතියි. චන්දරගේ වයිෆ් චිත්‍රපටය දැන් ඔයගොල්ලන් හැමෝටම සිනමා ශාලාවට ගිහිල්ලා නරඹන්න අවස්ථාව තියෙනවා. ඉතින් චන්දරගේ වයිෆ් නිර්මාණයේ මම නිරූපණය කරන්නේ මරියා කියන චරිතය. ඉතින් ආරාධනා කරනවා, මම මුකුත් විස්තර කියන්නේ නෑ චරිත ගැනවත් කතාව ගැනවත්. ආරාධනා කරනවා සිනමා ශාලාවට ඇවිල්ලා චිත්‍රපටය නරඹන්න. ප්‍රසන්න ජයකොඩි මහත්මයාගේ චන්දරගේ වයිෆ් මං හිතන්නේ ප්‍රසන්න අයියාගෙත් මෙච්චර කාලයකට නිර්මාණය කරපු සිනමා නිර්මාණයට වඩා සිනමා නිර්මාණවලට වඩා සුවිශේෂී නිර්මාණයක්, ටිකක් වෙනස් විදිහේ නිර්මාණයක් කියලා මට හිතෙන්නේ. ඉතින් පවුලේ හැමෝටම ඇවිල්ලා රස විඳින්න පුළුවන් හරිම හැඟුම්බර හරිම හොඳට විඳින්න පුළුවන් චිත්‍රපටයක්. ඉතින් එන්න චන්ද්‍රගේ වයිෆ් නරඹන්න.